අද සකේ එකක් බොන්න කියලා මම හදන්නේ. මේක ටිකක් අලුතෙන්මත් නෙමෙයි, හැබැයි ටිකක් පරණයි. ළඟදී නෙමෙයි ආවේ. 112.5ක් සැර තියෙනවා. ඉතින් තනකොළ ගලවගෙන තැහැකි. මේ පොඩ්ඩක් ඉතින් බියර් වලට වඩා සැරයි. නැත්තේ නෑ. අපි කඩලා බලමු කොහොමද කියලා මේ බීලා බලමු. හැබැයි මං හිතන්නේ මේ බියර් වලට වඩා හොඳ ඇති, කොහොම වෙයිද දන්නේ නෑ. පොඩ්ඩක් පෙනීම නම් ඒ වගේ. හැබැයි ඉතින් මචං බියර් එකේ රස නම් නෙමෙයි තියෙන්නේ. බියර් එකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ගතිය නැහැ. සම්පූර්ණ නිකන් අර වෙනම සීන් එකක් තියෙන්නේ. කට්ලට් එකක් මං ගත්ත කණ්ඩ ආයෙ ඉතින් මාළු කෑල්ලක් අරගත්ත බයිට් එකට. තව පැටිස් එකකුත් ගත්තා, ඉස්සරහට දකින්න පුළුවන් වෙයි. බයිට් නම් ඉතින් අවුලක් නෑ. නැත්නම් ඉතින් අර වැදුනට පස්සේ ඉතින් නිකන් අර පොඩි බියර් එකක් ගහනවා වගේ නෙමෙයි. ඉතින් පොඩි සකේ එකක් ගහනවා කියන එක. ඊට වඩා ඉතින් වදිනවා. සමහර අයට වදී, සමහර අයට වදින්නේ නැති වෙයි ඒක. ඉතින් බොන විදිහ අනුව තමයි. පැටිස් එකකුත් කාලා.